සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අපි මේ දවස් ටිකේම කතා කරේ ගොඩක් අයට මිලදී ගන්න බැරි ෆෝන්. ඒ කියන්නේ රුපියල් ලක්ෂයට වඩා වැඩි සහ 50000ට වඩා වැඩි ෆෝන්. නමුත් හුඟ දිනෙකගේ ඉල්ලීම මත අද ඔයාලට අරගෙන ආවා Nokia 2.2 කියන entry level ෆෝන් එක ගැන. විශේෂයෙන්ම මේ ගැන කතා කරන්න හිතුවේ මේක ලංකාවේ ඔයාලට රුපියල් 17000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ සමහර තැන්වල රුපියල් 15000ට වගේම 16000ටත් මේ ඩිවයිස් එක ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. අද වීඩියෝ එකේ කතා කරන්නේ මේකේ අන්බොක්සිං වීඩියෝ එකක් නෙමෙයි. ඇත්තටම මම මේක දැන් ටික දවසක් පාවිච්චි කරා. මගේ එක්ස්පීරියන්ස් එක තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ. නමුත් ඕවරෝල් ගත්තොත් අපි බලමු බොක්ස් එකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක අපිට බලා ගන්න හම්බ වෙනවා විශේෂයෙන්ම ඩිවයිස් එක. ඒ වගේම ඒකට එන බැටරි එක එළියනවා කියන්නේ අනිවාර්යයෙන්ම මේකේ අපිට රිමූවබල් බැටරි එකක් තියෙන්නේ. ඒ කියන්නේ බෑක් කවර් එක ගලවලා තමයි බැටරි දාන්න තියෙන්නේ. වගේම බෑක් කවර් එක ගලවලා තමයි මේකේ තියෙන SIM සහ SD කාඩ් එක දාගන්න හම්බෙන්නේ. ඒ වගේම සාමාන්‍ය charger එකක්, ඒ වගේම micro USB cable එකක් වගේම normal headset එකක් අපිට මේ box එකේ ඇතුලේ include වෙනවා. ඒ වගේම box එකේ සඳහන් වෙලා තියෙනවා එළියේ soft logic warranty එකක් තියෙනවලු. ඒ වගේම Nokia 2.2 කියලා තියෙනවා. ඊට එහා පැත්ත මේකේ සඳහන් වෙනවා මෙතනින් Android 1 තමයි මේකේ run වෙන්නේ කියලා. ඇත්තටම මම හිතනවා ඔයාලා දැනටමත් දන්නවා ඇති මොකද්ද මේ Android 1 කියන්නේ කියලා. ගොඩක් entry level phone වල, ඒ කියන්නේ specification අඩු phone වලට Android 5 include වෙලා ආවත් ඒකේ තියෙන performance ගොඩක් අඩු කරලා අඩුම මට්ටමේ hardware වලට වැඩ කරන තමයි මේ Android 1 කියන OS එක යාලා හදලා තියෙන්නේ. ඉතින් මේ device එකේ run වෙන්නේ Android 1 කියන OS එක. මුලින්ම අපි මේ device එකේ specification ගැන පොඩ්ඩක් idea එකක් අරගෙන ඉමු. මගේ අතට හම්බෙච්ච device එකේ තියෙන 2GB RAM එකක් වගේම 16GB internal storage එකක්. නමුත් මේ කොහල් ලංකාවේ 3GB RAM එකක් වගේම 32GB storage එකක් මිලදී ගන්න පුළුවන්. මේක අපිට chipset එක බලා ගන්න හම්බෙන්නේ Helio A22 කියන chip එක වගේම මේක අපිට quad core processor එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම තමයි මේකේ GPU එක ගත්තොත් අපිට බලා ගන්න හම්බෙන්නේ PowerVR GE8320 කියන GPU එක. ඉතින් ගේම් ගහන කෙනෙක්ට මේ GPU එක ප්‍රමාණවත්ද? අපි ඉස්සරහට වීඩියෝ එකේ ගැන කතා කරමු. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මේකේ ස්පෙસિෆිකේෂන් අතින් බලා ගන්න හම්බෙන්නේ. දැන් අපි ටික කතා කරමු මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන. ඉතින් මේ ඩිවයිස් එක අතට ගත්ත ගමන් අපිට ෆීල් වෙන දෙයක් තමයි මේ ඩිවයිස් එක සම්පූර්ණයෙන්ම නිෂ්පාදනය කරලා තින්නේ ප්ලාස්ටික් වලින්. ඉතින් අන්න ඒකින්ද ඩියුරබිලිටි එක ගැන නම් මට ගොඩාක් ලොකු ගැරන්ටි එකක් දෙන්න බෑ. මොකද මේක පොඩ්ඩක් නැත්තම් හීරෙන්න බලනවා. ඒ වගේම මේකේ බටන්ස් ගත්තත් ගොඩාක් ප්ලාස්ටික් ෆීල් එක වැඩි. ඒ වගේම මේ ඩිවයිස් එකේ පල්ලෙහා කොටස අපිට බලා ගන්න පුළුවන් මේකේ බෑක් කවර් එක රිමූව් කරන්න තියෙන තැන. මේ විදිහට බෑක් කවර් එක රිමූව් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් බැටරි එක දාන තැන වගේම SIM එක සහ SD කාඩ් එක දාන පෝට් එක වගේ ඊට හැපැත්තේ අනිත් SIM එක දාන තැන. ඒ වගේම තමයි මේ ඩිවයිස් එකේ left side එකට වෙන්න අපිට Google Assistant වලට dedicated button එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක කොච්චර දුරට useful වෙයිද කියලා මම දන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ සුපුරුදු පරිදි 3.5mm headphone port එකක් ඇවිල්ලා තියෙනවා. secondary noise cancellation mic එකක් නැහැ. පල්ලෙහාට වෙන්න micro USB port එක සහ noise cancellation mic එක තියෙනවා. display එක උඩට වෙන්න earpiece එක බලා ගන්න පුළුවන්. මේකේ notification LED light එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මෙයාලා කියන විදිහට මේකේ always on display එකක් තියෙනවා. හැබැයි always on කියවට හැමතිස්සෙම නෙමෙයි මේ device එක අතට අරගෙන එකපාරක් උස්සනකොට තමයි මේ විදිහට display එක on වෙන්නේ. නැත්තම් තියෙන display එක off වෙලා. මේ device එකේ display එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් අඟල් 5.71ක IPS LCD screen එකක් තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එක හොඳයි කියන්නත් බෑ නරකයි කියන්නත් බෑ. මොකද මේකේ තියෙන ප්‍රයිස් පොයින්ට් එක අනුව. මොකද මේ ඩිවයිස් එක 17000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් අපිට මේක රුපියල් 50000ක ක්වොලිටි ස්ක්‍රීන් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් ඕවරෝල් ගත්තොත් මේ ප්‍රයිස් පොයින්ට් එකට ගොඩක්ම quality display එකක් තමයි මේ device එකේ තියෙන්නේ. ඒ වගේම තමයි ගොඩක් අය කියන මේ device එකට තියෙන full view screen එකක් කියලා. හැබැයි මේකේ bezels ගත්තොත් ගොඩාක් මහතට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පල්ලෙහා chin එක ගත්තොත් වටේටත් වඩා ගොඩක් මහතට තියෙනවා. ඒ වගේම Nokia brand logo එක එතන බලා ගන්න හම්බෙන හින්දා තමයි ඒක ටිකක් ලොකුවට හදලා තියෙන්නේ. හැබැයි මේ price point එකත් එක්ක ගත්තොත් මේකේ bezels මේ ගාන අවුලක් නෑ කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් විශේෂයෙන්ම දෙයක් කියන්න ඕනේ. ගොඩක් ලොකු කම්පැනි වලින් පවා එයාලගේ දාන entry level device වලට මාස 6කින් හෝ 7කින් අපිට updates එන්නේ නැහැ ගොඩක් වෙලාවට. හැබැයි මේ device එකට මෙයාලා ගැරන්ටි කරනවා අවුරුදු 2ක් යනකම් OS update එක මේ device එකට එනවා වගේම අවුරුදු 3ක් දක්වා
security patch මේ device එකට හම්බ වෙනවා කියලා. ඉතින් අන්න ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද මම අර කලින් කිව්වා වගේ ගොඩක් ලොකු සමාගම් වල පවා මේ වගේ entry level device වලට දෙන update ගොඩක්ම සීමා කරලා තියෙන්නේ. ඉතින් එහෙම බලනකොට මේ Nokia සමාගමෙන් කරපු දේ ගැන සතුටු වෙන්න පුළුවන්. ඉතින් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ 2GB RAM එකක් මගේ අතට හම්බෙලා තියෙන්නේ. ඉතින් මේකේ performance ගත්තොත් multitasking ගත්තොත් normal app වලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් ටිකක් ලොකු apps වලට පොඩි lag වීමක් තියෙනවා. පොඩි කිව්වට පොඩි මන් නෙමෙයි ටික වෙලාවක් යනවා. ඒ වගේම තමයි මම ඔයාලට කලින් කිව්වා වගේ මේකේ තියෙන GPU එක ගේම් වලට ප්‍රමාණවත්ද කියන එක විශේෂයෙන්ම මේ කාලේ හුඟ දෙනෙක්ම ගේම්ස් ප්ලේ කරන ගත්තොත් අනිවාර්යයෙන්ම ප්ලේ කරන ගේම් එකක් තමයි PUBG කියන්නේ. ඉතින් මේ device එකේ PUBG ප්ලේ කරන්න පුළුවන්. හැබැයි හැම දෙයකම low setting දාගෙන තමයි ඔයාලට ප්ලේ කරන්න වෙන්නේ. ඒ වගේම තමයි ගේම් එක on වෙන වෙලාව සාපේක්ෂව ගොඩාක් ලොකු වෙලාවක් ගන්නවා. ඒ වගේම තමයි මේ device එක අපිට fingerprint sensor එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේක අපිට බලා ගන්න පුළුවන් face unlock පාසුකම. face unlock පාසුකම ගැන කතා කරොත් ඇත්තටම ගොඩාක් සතුටු වෙන්න බැරි මට්ටමක තියෙන. මොකද ගොඩක් වෙලාවට මේ device එක එකපාරින් unlock කරගන්න බෑ. මොකද කාමරයක් ඇතුලේ හිටියත් එකපාරටම unlock වෙන්නේ නැහැ. ටික වෙලාවක් අල්ලන් ඉන්න සිද්ධ වෙනවා. ඉතින් ඊට වඩා ඔයාලට ලේසි මේකේ pin එක ගහලා මේ device එක unlock කරගන්න එක. ඉතින් මේ device එකේ කැමරා එක ගැන කතා කරොත් මේකේ main sensor එක අපිට බලා ගන්න පුළුවන් megapixel 13කින්. ඒ වගේම තමයි ඊට පල්ලෙහෙන් අපිට LED flashlight එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ selfie කැමරා එකට આવොත් megapixel 5කින් තමයි මේකේ selfie කැමරාව බලාගෙන වෙලා තියෙන්නේ. මේකෙන් capture කරන image ගැන කතා කරොත් මේ device එකට ඇවිල්ලා තියෙන default camera app එක ගොඩක් වෙලාවට lag වෙනවා. ඒ කියන්නේ shutter එක press කරත් එකපාරක් press වෙන්නේ නැහැ දෙපාරක් තුන් පාරක් press කරන්න ඕනේ. ඒ වගේම මේකේ තියෙන moods අතර මාරු වෙනකොටත් ගොඩක් වෙලාවට distract වෙන්න බලනවා. නමුත් ඒක ලොකු ප්‍රශ්නයක් කියලා හිතන්නේ නැහැ. මේකේ තියෙන price point එකත් එක්ක. හැබැයි distract වෙනවා කියලා ඒක සම්පූර්ණයෙන් මැන හිටින්නේ නැහැ. ටික වෙලාවක් ගිහිල්ලා හරි ඒවට මාරු වෙනවා. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේ device එකේ primary camera එක හරහා capture කරපු image වල sample කිහිපයක්. දැන් අපි කතා කරමු මේකේ selfie camera එක ගැන. මේකේ low light performance නම් ඇත්තටම recommend කරන්න බෑ. නමුත් හොඳට එළියේ තියෙන අවස්ථාව ගොඩක් quality image එකක් මේකෙන් capture කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ dynamic range එකක් වගේම color reproduction එකක් තියෙනවා. ඒ කියන්නේ ගොඩාක් හොඳයි කියන්නත් බෑ. නමුත් මේකේ price point එකත් එක්ක සතුටු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ battery එක අපිට බලා ගන්න පුළුවන් milliampere 3000ක්. ඇත්තටම මේ වගේ price point එකකට ඒ ගන්න ප්‍රමාණවත්. ඒ වගේම තමයි මේ device එක අපිට charge කරන්න පැය 3කට ආසන්න වෙලාවක් යනවා. ඒ වගේම තමයි මේකේ display on time එක අපිට පැය 4මාරක් විතර බලා ගන්න පුළුවන් වුණා. ඒ විශේෂයෙන්ම internet browse කරනවා නම් ඊට වඩා කාලය අඩු වෙන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ device එකේ earpiece එකෙන් එන sound එක ඇත්තටම සැලකිය යුතු හොඳ මට්ටමක තිබ්බා. ඒ වගේම ගොඩාක් කනට අමාරු නැහැ. ඒ වගේම තමයි මේ device එකේ main speaker එක ඇවිල්ලා තියෙන්නේ මේ device එකේ පිටිපැස්සට. ඉතින් මේකේ ආපු තැන ගැන ගොඩක් සතුටු වෙන්න බෑ. මොකද මෙයාලට තිබ්බා මේ micro USB port එක දාපු තැනට දාගන්න. මොකද මේ device එකේ මෙතන speaker එක තියෙන එකෙන් මේක මේසයක් උඩ තිබ්බත් අපිට ring වෙනකොට ගොඩක් වෙලාවට සද්ද ඇහෙන්නේ නැහැ. කියන්නේ ගොඩාක් අඩුවෙන් තමයි ඇහෙන්නේ. ඒ වගේම තමයි මේ device එකේ කැමරා එකේ වීඩියෝ ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් full HD වීඩියෝ එකක් විතර රෙකෝඩ් කරන්න පුළුවන්. කියන්නේ 1080. නමුත් මේක image stabilization කියන පහසුකම මේ device එකේ නැහැ. ඉතින් අන්න ඒකින්ද වීඩියෝ කරන footage වල ගොඩාක් shake අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම තමයි මේකේ Facebook සහ Messenger කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. හැබැයි පොඩි lag වීමක් තියෙනවා. ඒ වගේම තමයි අපි වැඩක් කර ඉන්නකොට Messenger එක හරහා message එකක් ආවොත් ගොඩක් වෙලාවට අපි පාවිච්චි කර හිටපු app එක හිර වෙන්නත් අවස්ථාවක් තියෙනවා. ඒ වගේ Messenger app එකත් ගොඩක් වෙලාවට ලැග් වෙනවා. හැබැයි ඒක ගොඩාක් ලොකු ප්‍රශ්නයක් නෙමෙයි මේ වගේ price point එකකට. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ මේකේ screen එක IPS screen එකක් වුණාට ගොඩාක් outdoor වලදී අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳ එළියක් මේ device එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක් මේකේ ගානත් එක්ක සාපේක්ෂව. ඒ වගේම තමයි මේක inbuilt මාපු night mode එකක් බලා ගන්න පුළුවන්. අද මේ වීඩියෝෙන් කතා කරේ මෙන්න මේ Nokia 2.2 කියන device එකේ review එකක්. ඔයාලට මොන හරි දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන comment section එක පාවිච්චි කරලා ඒ දේවල් අහන්න. අනිවාර්යයෙන් මේ හැම දෙයකටම reply කරනවා මම. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේකට like කරලා comment කරලා සහ නොදන්න යාළුවන්ටත් බලන්න share කරගන්න. ඒ වගේම ඔයා මගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම්
මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් ඔයාලා පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එකත් press කරන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.